ආයබන් කියලා ඉතින් යාලු සිදයම් පිළිගන්නවා මිල වර්ෂන් ගේන තවත් වීඩියෝ එක. හරි. මේක ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ දාලා තියෙන පික්චර් එක. ඒක එඩිට් කරන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක හදන්න PC එකක් ඕනේ නැහැ. ෆෝන් එකේ හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. හරි. ඔයගොල්ලෝ දන්නවා PixArt කියලා ඇප් එකක් තියෙනවා. එකට ගිහිල්ලා තමයි මේක හදන්නේ. මම යන්න. හරි මේ විදිහට තමයි ඇප් එක ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ එතන දාන ලකුණ තියෙනවා. අන්න ඒක ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට වෙන එතන තියෙනවා all photos කියලා. එතන ඔයගොල්ලෝ කැමති පික්චර් එකක් තෝරගන්න. හරි යාළුවනේ මම මෙන්නේ ෆොටෝ එක දාගත්තා. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න ක්‍රොප් කරගන්න. හරි ක්‍රොප් කරගෙන එතන තියෙන හරිය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ ඉෆෙක්ට් වෙනස් කරගන්න. කළු සුදු ඒවා ඊට පස්සේ ඔයගොල්ලෝ මේක zoom කරලා ඔයගොල්ලෝ මේ ඇහැට ඔයගොල්ලන්ට ඔයන විතර එක හදාගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ හරිය දෙන්න. ෆිට කරලා ඉවරනට පස්සේ ආයේ හරිය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න ඕනේ වෙන එතන තියෙන ස්ටිකර් කියලා එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ එක දෙන්න ඕනේ වෙන්නේ brun කියලා දෙන එක. ඒකෙන් ඔයගොල්ලෝ කැමති එකක් දෙන්න. මෙන්න එක දෙන්න. හරි මේක ඔයගොල්ලෝ කැමති එකක් දාගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ එන්නේ opacity එක පොඩ්ඩක් අඩු කරලා ඔයගොල්ලන්ට කැමති තැනකට ඒක දාගන්න. මෙන්න මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ එන්න එතන පේනවා මෙතන ප්ලේන් කියලා එක. ආන්න එක දෙන්න. ඊට පස්සේ එකෙන් පුළුවන් වුණාට එන්න එතන মালටි ප්ලේ කියලා. ඒක දුන්නාට පස්සේ ඔයගොල්ලෝ එක කැමති දෙයක් දාගන්න. ඊට පස්සේ මේ හරියද. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකට ආයි ස්ටිකර් එක දාගන්න ඕනේ. මේ ස්ටිකර් එක මම brun ඉතින් ඒක එක ඔයගොල්ලෝ දාගන්න ඕනි. හරි මේ විදිහට ආවට පස්සේ ඔයගොල්ලෝ මේකේ opacity එක පොඩ්ඩක් අඩු කරලා මේක වෙනස් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න එතන දෙනවා
මක්කනයා එකෙන් ඔගොල්ලෝ මේක ඉරේෂ කරගන්න. හරිය දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ආය ස්ටිකර් දාගන්න ඕනේ. ඒක දාගන්න ඕනේ මේකම තමයි. ඔයගොල්ලෝ මේ තියෙන එක දාගන්න මේ ටික. ඔයගොල්ලෝ ඒකෙත් ඔයගොල්ලෝ මේ ඉරේෂ කරගන්න.
දීලා ඔටෝමැටික් මකා ගන්න. හරි යාළුවනේ. ඉතින් මේක තමයි මම හදාගත්ත පික්චර් එක. ටෙස්ට් කරලා මේක සේව් කරගන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක එච්චරයි කතා හරි. ඉතින් මම සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ ඉදිරියට දාපුවම බලන්න ඕන. බෙල් අයිකන් එක ක්ලික් කරලා ලයික් එකකුත් දාන්න වීඩියෝ එකට. ඉතින් සුබ දවසක් යාළුවෝ දෙනාට. තවත් වීඩියෝ එකකින්